අයිවන් අද අපි මාළුවෙක් මිරිසට හදමු. මේ ඉන්නේ අලගොඩුවේ. මේ මාළුවගේ ගෑම් 750ක් තිබුණා. අපි දැන් මේ මාළුවව අපේ පැරණිම ගුහානියන් රසට උයපු විදියට රසටම මේ මාළුවත් හදමු. තව පොඩි දෙයක් තියෙනවා මතක් කරන්න. අපිව ලයික් කරලා subscribe කරලා bell icon එකත් අත්පාරක් ටච් කරන්න. එතකොට ඔයාලට පුළුවන් අපි කරන හැම වීඩියෝ එකක්ම ඔයාලා ළඟටම ගෙන්න ගන්න. හොඳයි. එහෙනම් අපි යමු මේ වීඩියෝ එකේ තවත් ඇතුළටම. අපි දැන් මේ මාළුවව කපලා දෙපාරක් විතර සෝදලා ලුණු ගොරක අත ගාලා විනාඩි 10ක් විතර පැත්තකින් තියනවා. ලුණු ගොරක අත ගාද්දී මාළුවව තැලෙන්නේ නැතුව ඕම හිමීට මෙන්න මේ විදිහට ලුණු ගොරකයි දාලා අත ගාලා විනාඩි 10ක් විතර පැත්තකින් තියලා තියෙනවා. මේ තියෙන්නේ මේ මාළුවව රසට හදාගන්න අපි එකතු කරගත්ත ඉතිරි දේවල්. අපි බලමු මේ මොනවාද කියලා. සුදුලුණු දිකි 4ක් විතර. ඉඟුරු. මේ තියන්නේ අපි කබල බෙදලා කොටාගත්ත මුං ඇට. ඒ මුං ඇට අපි තව ටිකක් දුඹුරු පාට වෙනකන් ආපහු පාරක් කබල බෙදලා ගත්ත මුං ඇට තමයි මේ තියෙන්නේ. ලුණු ගෙඩියක්, රම්පයි කරපිංචයි, අමු මිරිස් කරල් 3ක්, කහසු අල්පයක්, එන්සල් කුරුඳු පොතු. අපි හදාගත්ත කළු කුඩු සහ මාළු වලටම හදාගත්ත මිරිස් කුඩු. මේ මාළු වලට හදපු මිරිස් කුඩුයි, මස් වලට හදපු මිරිස් කුඩුයි, කළු කුඩුයි හදන හැටි ඔයාලා වීඩියෝ නරඹුවේ නැත්නම් මේ ඉහළින් පින කාඩ් වලින් ගිහින් ඒ වීඩියෝත් නරඹන්න. මොකද අනිවාර්යයෙන්ම මේවා රසට හදන්න නම් ඔය කියන අමුද්‍රව්‍යයන් ඕවමනාමයි. තම්බල ගලේ අමරගත්ත ගොරක. ආපහු සැරයක් මේ මාළු 3 පාරක් විතර නැවත සෝදගෙන කපාගත්ත ලුණු මිරිස් රම්ප කරපිංච පැත්තකින් තියලා මාළු එකට මිරිස් 3-5 ටික දාගෙන හදාගෙන ඉමු. මිරිස් මේස හැඳි එකමාරයි. ගම් මිරිස් මේස හැඳි 3 කාලක් විතර. දුඹුරු පාට වෙන්න බෙදගත්ත මුං ඇට පිටි. ඊට පස්සේ පිළිවෙලට තුරු කලමනා ටික දාගන්න. ඊට පස්සේ මේකට වතුර අණු කෝප්පයක් දාලා හොඳට කලවම් කරලා රස පමණට ලුණු කුඩු දාලා ලුණු කරපිංච රම්ප අමු මිරිස් දාලා අපි මේ මාළු එක පිසගමු.
ලිප්පෙන් බාගත් මාළු එකට අර කලකුඩු ටික ඉස ගන්න. බලන්න ඔයාලත් මේ විදිහට මාළු එකක් හදලා මොන තරම් රසයිද කියලා. තවත් වීඩියෝ එකකින් අපි තවත් රසවත්ම කෑමක් හදමු. එහෙනම් එතකන් අපි ගිහින් එන්න. මතක ඇතුව අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා.